Hi everyone, this is your favorite program දවසකට වතාවක් කතාවට රටාවක්. මම දැන් ඔයාට කියලා දෙන්න යන්නේ මෙන්න මේ වාක්‍ය රටාව. අන්න එහෙමයි මම යාට කිව්වේ. අන්න එහෙමයි මම ඒක කළේ. අන්න එහෙමයි අපිට මලගෙදර මග හැරුණේ. අන්න එහෙමයි එයා මාත් එක්ක කතා කළේ. අන්න එහෙමයි මම ඒ ගැන හිතුවේ. මෙන්න මේ වාගේ වාක්‍ය 10ක් අපි අද දවසේදී සාකච්ඡා කරනවා. ඒ නිසා සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී සිටින ඔයාට මේ සියල්ලම ඉගෙන ගැනීමේ හැකියාව තියෙනවා. සුපුරුදු විදිහටම ඔයාට මගේ ඔන්ලයින් ක්ලාසස් ඒ වගේම නේවාසික පුහුණු කඳවුරු පිළිබඳව දැනගන්න පාඩමේ අවසානයේදී අවස්ථාව තියෙනවා. අන්න එහෙමයි. අන්න එහෙමයි. යම් දෙයක් කියන්න උත්සාහ කරනවා යම් කතාවක් කියලා අන්න එහෙමයි මම ඒක කළේ. අන්න එවැනි අදහස් ප්‍රකාශ කිරීමේදී අපට මේක අත්‍යවශ්‍ය වෙනවා. අන්න එහෙමයි කියන අදහස ගැනීමට අපි ඉංග්‍රීසියේදී පාවිච්චි කරන්නේ that is how. නමුත් that is how කියලා කතා කරනවා අඩුයි. අපි ඒක එකතු කරලා that's how කියලායි පාවිච්චි කරන්නේ. that's how. අන්න එහෙමයි. අන්න එහෙමයි මම යාට කිව්වේ. That's how I told him. Or you can say told her. That's how I told him. That's how I told her. අන්න එහෙමයි මම යාට කිව්වේ. අන්න එහෙමයි මම ඒක කළේ. දැන් යම් දෙයක් කරපු තාලය පස්සේ පැහැදිලි කරනවා. එහෙම කියලා ඉවර වෙලා කියනවා අන්න එහෙමයි මම ඒක කළේ. That's how I did it. That's how I did it. නමුත් කතාවේදී අපි කියන්නේ did it. That's how I did it. අන්න එහෙමයි මම ඒක කළේ. අන්න එහෙමයි අපිට මලගෙදර මග හැරුණේ. We were down with fever. That's how we missed the funeral. We were down with fever. That's how we missed the funeral. අපිට උණ හැදිලා තිබුණා. අන්න එහෙමයි අපිට මලගෙදර මග හැරුණේ. මෙන්න මේ වගේ හේතුවක් අපි කියනවා. That's how අන්න එහෙමයි we missed the funeral. අන්න එහෙමයි අපිට මලගෙදර මග හැරුණේ. අන්න එහෙමයි එයා මාත් එක්ක කතා කළේ. That's how she talked with me. Or else you can say that's how he talked with me. That's how he talked with me. අන්න එහෙමයි ඔහු මාත් එක්ක කතා කළේ. That's how she talked with me. අන්න එහෙමයි ඇය මාත් එක්ක කතා කළේ. අන්න එහෙමයි මම ඒ ගැන හිතුවේ. හිතනවා think, සිතුවා thought. That's how I thought of it. That's how I thought of it. නමුත් කතාවේදී අපි මේක එකටයි කියවන්නේ. That's how I thought of it. That's how I thought of it. අන්න එහෙමයි මම ඒ ගැන හිතුවේ. That's how I thought of it. කිහිප සැරයක් කියලා ඔයත් පුහුණු වෙන්න. අන්න එහෙමයි මම දැනගත්තේ. අන්න එහෙමයි මම දැනගත්තේ. දැනගන්නවා get to know. දැනගන්නවට අපි කියනවා get to know කියලා. නමුත් දැන් මේ වෙලාවේ කියන්නේ දැනගත්තා කියලා. එතකොට අතීත කතාවක් කියන්නේ. ඒ නිසා අපි මෙතනදී get වෙනුවට got පාවිච්චි කරනවා. That's how I got to know. අන්න එහෙමයි මම දැනගත්තේ. That's how I got to know. අන්න එහෙමයි මම දැනගත්තේ. තව දුරටත් අපි මේ වාක්‍යෙම ටිකක් දීර්ඝ කරනවා. අන්න එහෙමයි මම ඒ ගැන දැනගත්තේ. ඒක ගැන දැනගත්තේ. අපි එතකොට කරන්නේ මේ වාක්‍ය අගට about it එකතු කරනවා. That's how I got to know about it. That's how I got to know about it. That's how I got to know about it. අන්න එහෙමයි මම ඒ ගැන දැනගත්තේ. අන්න එහෙමයි මම විභාගේ පාස් වුණේ. අන්න එහෙමයි මම විභාගයේ සමත් වුණේ. කතා කරනකොට නම් කියන්නේ පාස් වුණේ කියලා. අන්න එහෙමයි මම විභාගේ පාස් වුණේ.
That's how I got through the exam. That's how I got through the exam. Get through සමත් වෙනවා. pass කියලා කියන්නේ get through pass. නමුත් මෙතනදී past tense එක මම යොදාගෙන තියෙනවා got through කියලා. That's how I got through the exam. අන්න එහෙමයි මම විභාගයේ සමත් වුණේ. Got through means passed. Passed සමත් වුණා. That's how I got through the exam. මම මෙතනදී the exam කියලා කියන්නේ vowel sound එකකින් ආරම්භ වන වචනයක් නිසා. That's how I got through the exam. අන්න එහෙමයි මම විභාගයේ සමත් වුණේ. පාස් වුණේ. අන්න එහෙමයි එයා මැරුණේ. අන්න එහෙමයි එයා මැරුණේ. That's how he died. එහෙම නැත්නම් අපි කියනවා that's how she died. die මැරෙනවා, died මැරුණා. That's how he died. අන්න එහෙමයි එයා මැරුණේ. That's how she died. අන්න එහෙමයි ඇය මැරුණේ. අන්න එහෙමයි ඒගොල්ලෝ අපිට උදව් කළේ. That's how they helped us. That's how they helped us. අන්න එහෙමයි ඒගොල්ලෝ අපිට උදව් කළේ. That's how they helped us. අන්න එහෙමයි. එහෙමනම් මට දැන් කියන්න තියෙන්නේ අන්න එහෙමයි මෙන්න මේ වාක්‍ය රටාව පාඩම් කරගන්න ඕනේ. ඔයාලා මෙන්න මේ විදිහට ඔයාලගෙම කියලා වාක්‍ය ටිකක් නිර්මාණය කරගන්න. ඊපස්සේ ඒක හොඳින් පුහුණු වෙන්න. ඒ වගේම අවශ්‍ය මොහොතේදී ඔයා අනිවාර්යයෙන් මේක පාවිච්චි කරන්නත් ඕනේ. සූදානමින් ඉන්න මම ඊළඟ පාඩම අරගෙන ඔයාව හමු වෙන්න ඉක්මනින් එනවා. So thank you everyone. Bye for now. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තු වෙන සිටින අයට. එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තු වෙන සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. විශේෂයෙන්ම පාසල් යන දුවලා පුතාලට නම් ඔවුන්ගේ නිවාඩු කාලවලදී මේ නේවාසික පුහුණු කඳවුරු සඳහා සහභාගී වෙන්න පුළුවන්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව, එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙන්න ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුර සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 01 11 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.